මං කියන්නේ 2014. ඒ කාලේ ඉරාජ්ලා එහෙම අර YouTube එකේ අර රතු පාට බටන් එක ක්ලික් කරන්න කියන කාලේ. මං SD වල ඩාන්සින් ෂෝස් වල දැකලා තියෙනවා. මූ හරි අමුතුයි මචං මෙතන විදලා ඉමෝ සීන් එකේ, but hip hop. I was like, what the fuck is going on? දෙවෙනි පළවෙනි දවස් දැක්ක නුගේගොඩ ෂෝ එක. ඊට පස්සේ දෙවෙනි දවස් දැක්ක මම බැටල් කරපු YFM rap battle එකේ. Sorry, dancing battle එකේ. මම third place ගැහුවා. ඊට පස්සේ SD වල මට මෙහෙම අත දුන්නා. SD, so he was rapping, he was freestyling, right? මං මචං, මගෙන් ඇහුවා කඩලා රැප් කරනවා ඇහුවා. මම ඒකට Eminem ගේ රැප් කරන්නේ. Not afraid හරි මොකක් හරි එකක් කියලා වෙන්නවා. What do you mean මගේ මල්ලි යකෝ. ඊට පස්සේ මචං ටික දවසක් ගිහිල්ලා තව එකෙක් ඉන්නවා මචං. අම්මට මුගේ රැප් පොඩ්ඩක් වෙනස්, මූ පොඩ්ඩක් පර්ෆෙක්ෂන් සීන් එකේ ඉන්නේ නික්සන් එකේ. අම්මා නික්සන් එකේ ඇවිල්ලා හිටියා ඩාන්සින් ක්ලාස් එකේ ඩාන්සින් පුරුදු වෙන්න. ඊට පස්සේ මචං, ඔහොම මට හිතුණා okay this means something, we should do something කියලා. දවසක් HD මචං ඩාන්සින් ක්ලාස් එකේ බාත්රූම් එකේ එළියට එද්දි මම මෙහෙම හිටගෙන අපි සින්දුවක් කරමු. මොනවා? I was like, okay, අපි කරමු. ඊට පස්සේ මේ මචං මාස 6ක් විතර ඇදුණා කොහොම හරි. ස්කේට් ඌ කිව්වා මගේ යාළුවෙක් ඉන්නවා තව ස්කේට් කියලා ඌ ගමු කියලා. ස්කේට් හිටියේ මචං ග්‍රැෆිටි සීන් එකේ. ග්‍රැෆිටි සීන් එකේ. So graffiti scene එකේ ස්කේට් බෝඩ් එකක් අතේ තියන් කැ. එහෙම තමයි. ඉතින් ඊට පස්සේ අපි අර සින්දුව කරා. අර වාසි හිප් හොප් රිලේටඩ් මොකකින් හරි තමයි කොහොම හරි. Oh fuck yeah, always hip hop. මොනවා කරත් එතන හිප් හොප් කෑල්ලක් තියෙනවා නම් it makes it cool, right? So glad to be a part of it.